ආයිබෝවන් හරිතේ හරියට ගෙනින්නේ සියතු දැසින පුවත් විකාශයයි මේ මමරුවනි කාකුමාර දාස ප්‍රථම නවධානි දවසේ ප්‍රධාන පුවත් සිරස්තල වෙත රාජිතගේ අපේක්ෂිත අප අයිදුම්පත ප්‍රතික්ෂේප වෙයි නැවතත් රාජිතගෙන් අප අයිදුම්පතක් පාටලි අත්අඩංගුවට ගැනීම නෛතික සම්ප්‍රදායට පටහැනි හිටපු අගමැතිගෙන් නිවේදනයක් පාටලි අත්අඩංගුවට ගැනීමේදී නීතිය හෝ සම්ප්‍රදාය කිසි විටකත් උල්ලංඝනය වී නැහැ උදය ගම්මත් පිළ කියයි එකත් ජනාධිපතිවරණයේ සමයේ සිදු කෙරුණු සුදු වෑන් මාධ්‍ය සාකච්ඡාව සම්බන්ධයෙන් තමන්ම රහස් පොලිසිය විසින් අත්අඩංගුවට ගැනීමට පෙර අපේක්ෂිත ඇපයක් නියම කරන මෙන් ඉල්ලා හිටපු අමාත්‍ය රාජිත සේනරත්න මහතා විසින් ඊයේ පස්වරුවේ කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ නැවතත් අපේක්ෂිත ඇප අයදුම්පතක් ගොනු කර තිබෙනවා. ඒ රාජිත සේනරත්න මහතා විසින් පසුගියදා ඉදිරිපත් කළ අපේක්ෂිත ඇප අයදුම්පත ඊයේ කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේ මගින් ප්‍රතික්ෂේප කිරීමෙන් අනතුරුවයි. පසුගිය ජනාධිපතිවරණය සමයේ පැවැත්වූ සුදුවෑන් මාධ්‍ය සාකච්ඡා සිටිය සම්බන්ධයෙන් පොලිසිය විසින් තමන්ව අත්අඩංගුවට ගැනීමට පෙර අපේක්ෂිත ඇබයක් මත මුදාහන් ලෙස ඉල්ලමින් හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා විසින් ඉදිරිපත් කළ අපේක්ෂිත ඇප අයදුම්පතක් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය ප්‍රතික්ෂේප කළා. ඒ අපේක්ෂිත ඇප අයදුම්පත කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවී ඉදිරියේ සලකා බැලූ අවස්ථාවේදී පෙට්සම සලකා බැලීම සඳහා කැඳවූ අවස්ථාවේදී එහි වග උත්තරකරුවෙකු ලෙස නම් කර තිබූ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂකවරයා වෙනුවෙන් තමා පෙනී සිටින බව රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීටිස් මහතා අධිකරණයට දන්වා සිටියා. එම අවස්ථාවේදී කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවී විවෘත අධිකරණයේ සඳහන් කළේ අපේක්ෂිත ඇප පෙට්සමක් යනු මුලින්ම ඒකපාර්ශ්විකව කරුණු සලකා බැලිය යුතු නඩු කටයුත්තක් බැවින් මෙම අවස්ථාවේ වග උත්තරකාර පාර්ශ්ව වෙනුවෙන් පෙනී සිටීම සටහන් කර ගැනීම අනවශ්‍ය බවයි. ඉන්නනතුරුව පෙට්සම්කාරු රාජිත සේනාරත්න මහතා වෙනුවෙන් ජනාධිපති නීතිඥ වසන්ත නවරත්න බණ්ඩාර මහතා කරුණු ඉදිරිපත් කිරීම ආරම්භ කළා. ඒදී ජනාධිපති නීතිඥවරයා සඳහන් කර සිටියේ රහස් පොලිසිය විසින් තම සේවා දායකයා අත්අඩංගුවට ගැනීමට සූදානම් වන්නේ මිනිමැරුමක් පොදු දේපළ අවභාවිතයක් හෝ කොල්ලකෑමේ සිද්ධියක් සම්බන්ධයෙන් නොව අපරාධ ක්‍රියාවලට සම්බන්ධ පුත්කලින් දෙදෙනෙකු විසින් ලබා දුන් ප්‍රකාශයක් මත දේශපාලන පරිගැනීමක් වශයෙන් වන බවයි. ඉකුත් ජනාධිපතිවරණ සමයේ තම සේවාදායකින් හමු වූ පුද්ගලින් දෙදෙනෙකු තමන් පසුගිය කාලයේ සුදුවෑන් වලින් පුද්ගලින් පැහැරගෙන යාමේ සිද්ධීන් හා ප්‍රභාකරන්ට අයත් රන් භාණ්ඩ සුරා ගැනීමේ සිද්ධීන් පිළිබඳව තමන් තොරතුරු දන්නේ යැයි තම සේවාදායකයාට ප්‍රකාශ කර තිබූ බව ජනාධිපති නීතිඥවරයා සඳහන් කළා. එම පුද්ගලින් දෙදෙනා පැවසූ කරුණුවල බැලූ බැල්මට යම් සත්‍යතාවයක් තිබෙන බවට පෙනී ගියහෙන් එය මහජනතාව වෙත ප්‍රකාශ කළ යුතු බවට තම සේවාදායකයා තීන්දුව ගැනීම හේතුවෙන් ඔහු විසින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ සහතික කර තිබෙන භාෂණයේ සහ ප්‍රකාශනයේ මූලික අයිති යටතේ මෙම පුද්ගලින් දෙදෙනා මාධ්‍ය සාකච්ඡාවකට ඉදිරිපත් කළ බවද ජනාධිපති නීතිඥවරයා පැවසුවා. පසු මෙම මාධ්‍ය සාකච්ඡාවට සහභාගී වූ පුද්ගලින් දෙදෙනා රහස් පොලිසිය විසින් අත්අඩංගුවටගත් බවත් එසේ අත්අඩංගුවටගත් පුද්ගලින් බරපතල අපරාධ ක්‍රියාවලට සම්බන්ධ බවට පසු කරුණු අනාවරණය වූ බවත් පෙන්වා දුන් ජනාධිපති නීතිඥ බණ්ඩාර මහතා ප්‍රශ්නගත මාධ්‍ය සාකච්ඡාවේදී තමන් ප්‍රකාශ කළේ රාජිත සේනාරත්න හිටපු අමාත්‍යවරයා ලබා දුන් තොරතුරු බවත් ඒ වෙනුවෙන් හිටපු අමාත්‍යවරයා රුපියල් ලක්ෂ 20ක මුදලක් ලබා දුන් බවට එම පුද්ගලින් දෙදෙනා රහස් පොලිසියට ලබා දුන් ප්‍රකාශවල සඳහන් කර ඇති බවත් විවෘත අධිකරණයේ සඳහන් කළා. මෙම කරුණු තම සේවාදායකයා සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරන බව කී ජනාධිපති නීතිඥ නවරත්න බණ්ඩාර මහතා බරපතල අපරාධකරුවන් දෙදෙනෙකු ලබා දුන් ප්‍රකාශ මත දේශපාලනික පරිගැනීමක් වශයෙන් තම සේවාදායකයා අත්අඩංගුවටගෙන සිරපාරය තැබීමට රහස් පොලිසිය සූතනම් වන හෙයින් එසේ අත්අඩංගුවට ගැනීමට පෙර අපේක්ෂිත ඇප අයදුම්පතක් ලබා ගැනීමේ අරමුණින් ඔහු අධිකරණය හමුවට පැමිණ ඇති බවද දන්වා සිටියා. මෙහිදී මහේස්ත්‍රාත්වරයේ විවෘත අධිකරණයේ සඳහන් කළේ මෙම පෙට්සම්කරු රහස් පොලිසිය විසින් අත්අඩංගුවට ගැනීමට සූදානම් වන්නේ කුමන වැරදි සහ කුමන වගන්ති යටතේද යන්න ගැන ඔහු විසින් ඉදිරිපත් කළ පෙට්සමේ හා දියුරුම් ප්‍රකාශයේ නිශ්චිතව සඳහන් කරනු මැති බවයි. මේ හේතුවෙන් පෙට්සම්කරුව අත්අඩංගුවට ගැනීමට සූදානම් වන්නේ කුමන වැරදි සහ කුමන වගන්ති යටතේද යන්න පැහැදිලි කරන ලෙස මහේස්ත්‍රාත්වරිය විසින් රාජිත සේනාරත්න මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ වසන්ත නවරත්න බණ්ඩාර මහතාගෙන් ඉල්ලා සිටියා. ඊට ප්‍රතිචාර දක්වමින් ජනාධිපති නීතිඥවරයා කියා සිටියේ මිනි මැරීමේ චෝදනා හැර මෙම සිද්ධියට අදාළව අධිකරණය හමුවේ ගොනු කර තිබෙන බී වාර්තාවේ සෙසු වැරදි සම්බන්ධයෙන් අපේක්ෂිත ඇප ඉල්ලා සිටින බවයි. අනතුරුව සිය තීරණය ප්‍රකාශයට පත් කළ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවී අපේක්ෂිත ඇප අයදුම්පත් ඉදිරිපත් කිරීමේදී එම අයදුම්පත් ඉදිරිපත් කරන පුද්ගලයා පොලිසිය විසින් අත්අඩංගුවට ගැනීමට සූදානම් වන්නේ කුමන වැරදි සහ කුමන වගන්ති යටතේද යන්න පැහැදිලිවම පෙට්සමේ සඳහන් කර තිබිය යුතු බවද පෙන්වා දුන්නා.
අපේක්ෂිත ඇප අයිදුම් පතක් සලකා බැලීමේදී එම කාරණේ නිරවුල්ව හා නිශ්චිතව සඳහන් කර තිබීම අත්‍යවශ්‍ය බව පෙන්වා දුන් ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය එසේ නොවුනොත් අධිකරණයක් විසින් යම් පෙත්සම් කරුවෙකුට ප්‍රදානය කරන අපේක්ෂිත ඇපයක් ඔහු විසින් සිදු කරන වෙනත් වැඩිවලටද අදාළ විය හැකි බවත් ඒ හරහා නීති ක්‍රියාදාමය තුළ ව්‍යාකූල තත්ත්වයක් නිර්මාණය විය හැකි බවත් පෙන්වා දුන්නා. ඒ අනුව මෙම අපේක්ෂිත ඇප අයිදුම් පත මගින් පෙත්සම් කරු රහස් පොලිසිය විසින් අත්අඩංගුවට ගැනීමට සූදානම් වන බැරැති පිළිබඳව නිශ්චිතව හා පැහැදිලිව කරුණු දක්වා නොමැති හේයින් ඒ සලකා බැලීම සඳහා අධිකරණයට හැකියාවක් නොමැති බව තීන්දු කළ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය ඒ අනුව එම පෙත්සමේ වග උත්තරකරුවන්ට සිතාසිනිකුත් කිරීම ප්‍රතික්ෂේප කරන බවද සිය තීන්දුව ප්‍රකාශයට පත් කරමින් සඳහන් කළා. පහුගිය අනුර චෝදනාවක් කළුණා හැමදාම දේශපාලනය අරගෙන පත් වුණාම දඩයම් කරනවා. ඒ වගේ නෙවෙයි මේ තියෙන්නේ මංගොල්ල කාලා මිනි මරලා නෙවෙයි මේ තියෙන්නේ වියානුතුරු වෙලා වාණි මත් සාකච්ඡා. නිජ වෙනද වේනවනේ. ඉතිහාසය විසින් අපව නිවැරදි කරනු ඇත. එච්චරයි කියන්නේ. කෙසේ වෙතත් හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා විසින් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ නැවතත් අපේක්ෂිත ඇප අයිදුම් පතක් ගොනු කරනු ලැබුවා. එහි වග උත්තරකරුවන් ලෙස රාජ් පොලිසිය අධ්‍යක්ෂක ඇතුළු පිරිසක් නම් කර තිබෙනවා. රාජිත සේනාරත්න මහතා එම ඇප අයිදුම් පත මගින් සඳහන් කර සිටින්නේ අපරාධ ක්‍රියාවලට සම්බන්ධ පුද්ගලයන් දෙදෙනෙකු ඉදිරිපත් කළ ප්‍රකාශ මත තමන්ව අත්අඩංගුවටගෙන රිමාන්ඩ් භාරයට පත් කිරීමට රාජ් පොලිසිය සූදානම් වන බවයි. දේශපාලන පළිගැනීමක් වශයෙන් මේ සිදු කිරීමට සූදානම් වන බව පෙන්වා දෙන රාජිත සේනාරත්න මහතා එසේ අත්අඩංගුවට ගැනීමට පෙර තමන්ව අපේක්ෂිත ඇපයක් මත මුදාහරින ලෙස අධිකරණයෙන් වැඩිදුරටත් ඉල්ලා තිබෙනවා. හිටපු අමාත්‍ය පාර්ලි චම්පික රණවික මහතා අත්අඩංගුවට ගැනීම තුළින් රජයේ පාර්ලිමේන්තු සම්ප්‍රදායට සහ ප්‍රජාතන්ත්‍රවාදයට පටහැනිව ක්‍රියා කර ඇති බව එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ පාර්ලි චම්පික රණවික මහතා හමුවීම සඳහා ඊයේ දින නව මැගසින් බන්ධනාගාරයට පැමිණි අවස්ථාවේදී මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් 2016 වසරේ සිදු වූ රියනතුරක් සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන ලබන 24 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර සිටින එක්සත් ජාතික පක්ෂ හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවික මහතාගේ සුවදුක් විමසා බැලීම සඳහා එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් නව මැගසින් බන්ධනාගාරය වෙත පැමිණියා. අනතුරුව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. චම්පික රණවක මන්ත්‍රීතුමා මුණ ගැසෙන්ට සාකච්ඡා කළා දැන් පැමිණලා ඉන්නේ. විශේෂයෙන්ම දවස් කීපයකට පෙර උසාවියට දැන්නුවා මන්ත්‍රීතුමාට විරුද්ධව කිසිම චෝදනාවක් නැහැ කියලා. ඊට පස්සේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය කඩ කළා අත්අඩංගුවට ගත්තයන් පස්සේ විතරයි කථානායකතුමාට දැනුම් දුන්නේ. මම හිතන්නේ ඒ කියන්නේ පාර්ලිමේන්තු නායකින් කථානායකතුමා එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. රාත්‍රියේ අත්අඩංගුවට ගන්න හේතුවක් නැහැ. ප්‍රශ්නයක් තිබුණා නම් උදේවරු එන්න කියලා. දැන් මේ විශාල ප්‍රශ්න අනික මේ පිළිබඳ මේ සිද්ධිය දැක්කා කියලා අලුත් සාක්ෂි මොකුත් නැහැ. ඉතින් ඒක තමයි අපි මේක හෙලා දැකලා අද සම්පූර්ණ ප්‍රකාශයක් කළා තියෙන්නේ. මේ ගැන තව දුරටත් ප්‍රශ්න කරන්න බලාපොරොත්තු වෙනවා. සර් මේක දේශපාලන වශයෙන් පළිගැනීමක්ද? අපි දේශපාලන ක්‍රියාවෙන් ප්‍රකාශය සාකච්ඡා මේ ප්‍රකාශයන් කළා තියෙනවා. මගේ ප්‍රකාශය හම්බෙන්නේ නැති නේද පෙරමුණ. අපි දැන් මුණ ගැහෙනවා. ඒ කියන්නේ කටයුතු පියවර සාකච්ඡා කරලා. දේශපාලන පළිගැනීමද කියලා ප්‍රශ්න කරන්න උවමනාවක් නැහැ. හොඳට පේනවා මේක. හේතුමා රට පෙරල යන්න හිටියේ නැහැ. ඒ වෙලාව යන්නේ කාරණා මොකද්ද? අනිත් එක මහජන දේපළ වලට හානි කරලා තියෙනවා කියලා පදනම උඩ තමයි එතුමාව අපදෙන්න නැතුව එතන තියාගෙන ඉන්නේ. මොකද කරලා තියෙන්නේ එතුමා? ඊටමත මොනවද කරාද නැහනේ. තවත කරේ නැහැ. මේකට වඩා සාල හානි කරපු අය එළියේ ඉන්නවා. අනිත් එක මෙතුමා නීතිය මොඩදලා ලෑස්ති. මේ නඩුව ඉවරලාද මේ නඩුව? අපහරනවා. කමන්නෑ. ප්‍රශ්නේ මොනද එතුම ප්‍රශ්නයක් නෑ. නමුත් මෙතන වෙලා තියෙන දේ බලනකොට අපේ විපක්ෂය දැන් අපි විපක්ෂනේ. විපක්ෂය අපි කටවා ගන්නට මේ කරන උපක්‍රමය මේක. එච්චර අපිට පේන්නේ. එතන ඔබතුමාලගේ ආණ්ඩුව කාලෙත් මේ සිද්ධියම නේද උනේ. මේක අනිත් පැත්ත නේද උනේ. ඔබතුමාලත් මේ වගේ සිරගත කිරීම කරා නේද? අපි කරේ නෑ නේ. ඒකනේ ප්‍රශ්නේ. අපි කරේ නෑ. ජනතා අපිට කියන අපි කරේ නෑ කියලා. අපි ඔක්කොම සම්පූර්ණ බාර දුන්නා. අධිකාරියට බාර දුන්නා. පොලිසියට බාර දුන්නා. නීතිය දිපදුනට බාර දුන්නා. අපි ඇගිල කැසුවේ නෑ. ඒකයි ප්‍රශ්නය. අපි කරපේක වැරදි කියලා අපි කියන්නේ නෑ. එහෙම කරන්න ඕනේ. මේකල එහෙම නෑ. මේකල බලපෑම් සිදු වෙනවා. ඒකයි ප්‍රශ්නය. බලවා ගැනීමකට කොහොමද මොන වගේ කටයුත්තද කරන්න බලන්න. ඒක බලාගෙන. ඒක බලාගෙන. අපි දැක්කා චම්පිකානවක ඇමතිතුමා හිටපු ඇමතිතුමාගේ ගෙදෙට්ට පොලිසියෙන් ගිහිල්ලා ඒ අවස්ථාවේදී අහනකොට
තමයි කියන්නේ කතානායකතුමාට දැනුවත් කරාද කියලා නෑ කියලා ඊට පස්සේ එදින රෑ 6:54 තමයි නියෝජ්‍ය කතානායකතුමාට කතා කරන්න කෝල් එකක් දීලා. මේක සම්ප්‍රදාය කැඩීමක්. ඊට පස්සේ අපි ගිහිල්ලා කතානායකතුමාගෙන් මේක සාකච්ඡා කරන්න අවස්ථාවේ කතානායක කාර්යාලයේ විමසුවාම සාමාන්‍ය ක්‍රමවේදයේ තමයි ෆැක්ස් එකකින් හරි නැත්නම් ලියුමකින් හරි දැනුවත් කරලා කතා කරලා ඊට පස්සේ තමයි යම්සි මන්ත්‍රීවරයෙක් අත්අඩංගුවට ගත්තේ. ඒක තමයි පසුගිය කාලේ දිගටම සිද්ධ වුණේ. කාවත් බලෙන් අත්අඩංගුවට ගත්තේ නැහැ. මේක පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයට පහර එල්ල කිරීමක් භයානක පෙර නිමිත්තක් ඇටියට අපි දකින්නේ. ඒත්කම අපි දිගටම එතුමාව තනි කරන්නේ අපි එතුමා වෙනුවෙන් දිගටම පෙනී සිටිනවා. මේ අතර හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම මාත්‍ය නිවේදනයෙන් උපුටා හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා අත්අඩංගුවට ගැනීම පිළිගත් ප්‍රජාතන්ත්‍ර හා නෛතික සම්ප්‍රදායනයට පටහැනිව සිදු කර ඇති බව දැන් අනාවරණය වී හමාරය. එසේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු අත්අඩංගුවට ගැනීමේදී අනුගමනය කළ යුතු සම්ප්‍රදායන්ද මෙහිදී උල්ලංඝනය කර ඇත. මේ සිදු කර ඇත්තේ කතානායකවරයා දැනුවත් කිරීමකින් තොරවය. රණවක මහතා අත්අඩංගුවට ගෙන ඇත්තේ අවසන් වූ නඩු කටයුත්තක් සම්බන්ධයෙනි. එසේ සිදු කරලීමට සාධාරණ හේතු කිසිවක් මේ වනතුරු ඉදිරිපත් කිරීමට පොලිසිය අසමත් වී ඇත. පසුගිය ආණ්ඩු කාලය තුළ අප කටයුතු කළේ අධිකරණය, පොලිසිය, රාජ්‍ය සේවය ඇතුළු සියලු ආයතන දේශපාලනීකරණයෙන් මුදවා ගැනීමටය. නමුත් විනයගරුක රටක් බිහි කිරීමට ප්‍රතිඥා දී බලයට පැමිණි ආණ්ඩුවක් යටතේ සිදුවන මේ කටයුතු දෙස බලද්දී අපට පෙනී යන්නේ දේශපාලන අරමුණු මුදුන්පත් කර ගැනීමේ අභිලාෂයෙන් නීතිය විනය හා සම්ප්‍රදායන් උල්ලංඝනය වෙමින් පවතින බවය. මේ සම්බන්ධයෙන් එක්සත් ජාතික පෙරමුණේ බලවත් විරෝධය සහ කනස්සල්ල පළ කර සිටින්නෙමු. උපුටා ගැනීම අවසන්. හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා අත්අඩංගුවට ගැනීමේදී නීතිය හෝ සම්ප්‍රදාය කිසි විටකත් කඩවී නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී උදේ ගම්මන්පිල මහතා පවසනවා. කොළඹ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වෙමින් මන්ත්‍රීවරයා මේ බව සඳහන් කළා. රටේ නීතිය නොදන්න එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරු මාධ්‍ය හමු පවත්වමින් පොලිසිය කතානායකතුමාට දැනුම් නොදී නිවසට පැමිණ අත්අඩංගුවට ගැනීමෙන් මන්ත්‍රී වරප්‍රසාද උල්ලංඝනය කරාය කියලා චෝදනාවක් නැගුවා. මේ තියෙන්නේ 1953 අංක 21 දරන පාර්ලිමේන්තු බලතල සහ වරප්‍රසාද පනත. මේ පනත අනුව නම් මන්ත්‍රී වරප්‍රසාද උල්ලංඝනය වෙන්නේ පාර්ලිමේන්තුව කරා යමින් සිටින, පාර්ලිමේන්තුවේ සිටින හෝ පාර්ලිමේන්තු කටයුතු අවසන් කර නිවස බලා යමින් සිටින මන්ත්‍රීවරයෙක් අත්අඩංගුවට ගත්තොත් පමණයි. පාර්ලිමේන්තු නැති අවස්ථාවක නිවසේ සිටින පාටලි මන්ත්‍රීවරයා අත්අඩංගුවට ගැනීම මන්ත්‍රී වරප්‍රසාද කඩවීමක් සිදු වෙන්නේ නැහැ. ඒ වගේම එතුමා කියනවා වරෙන්තුවක්වත් නැතුවයි මාව අත්අඩංගුවට ගන්න ආවේ. කෝ වරෙන්තුව කියලා ප්‍රශ්න කරනවා. මහේස්ත්‍රාත්වරයෙකුගේ වරෙන්තුවට වඩා බලවත් නීතිපතිවරයාගේ උපදෙස. අගවිනිසුරු ගාවට නීති ක්ෂේත්‍රයේ ඉන්න ඉහළම පුද්ගලයා නීතිපතිතුමා. නිසා නීතිපතිතුමාගේ උපදෙස් අරගෙන එන පොලිස් නිලධාරියෙක් නිසා වරෙන්තුවක් අවශ්‍ය වන්නේ නැහැ. ඒ වගේම මන්ත්‍රීවරයෙක් අත්අඩංගුවට ගන්නකොට කතානායකතුමාටත් දැනුවත් කරනවා. කතානායකතුමා ලංකාවේ හිටියේ නැහැ. නියෝජ්‍ය කතානායකතුමා කියන විදිහට පොලිසිය 6:57 එතුමාට කතා කරලා පාටලි මන්ත්‍රීතුමා අත්අඩංගුවට ගන්න බව දැනුම් දුන්නා. ඊට පස්සේ එතුමාව අත්අඩංගුවට ගන්නේ. ඒ අනුව නීතියවත් සම්ප්‍රදායවත් කිසිම ආකාරයකින් කඩකිරීමක් මේ අත්අඩංගුවට ගැනීමේදී සිද්ධ වෙලා නැහැ. කොළඹ නාගරික බල ප්‍රදේශය තුළ පිහිටි කතෝලික දේවස්ථාන 20ක් සඳහා නත්තල් උත්සවය වෙනුවෙන් මූල්‍යාධාර පිරිනැමීම කොළඹ පුරපතිනි රෝසි සේනානායක මහත්මියගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. කොළඹ නාගරික බල ප්‍රදේශය තුළ මේ වර්ෂයේදී තෝරා ගන්නා ලද කතෝලික දේවස්ථාන 20ක් සඳහා නත්තල් උත්සවය සහ එහි උන්නතිය වෙනුවෙන් රුපියල් 50,000 බැගින් වූ මූල්‍යාධාර පිරිනැමීම කොළඹ පුරපතිනි රෝසි සේනානායක මහත්මියගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඉල්ලන ඉල්ලීම තමයි සම්බන්ධ ශ්‍රී ලාංකික ජනතාවගෙන් නත්තල් සමයේදී එකිනෙකාට ප්‍රේම කරන්න, වෛරයෙන් තොරව හිත්තමනාපකම් සහ මොන අඩුපාඩුකම් තිබත් ඒවා පසකට දාලා මම එක දෙයක් ඉගෙනගෙන තියෙනවා. මට වැරදි කරන අයට ප්‍රේම කරන්න, මට කොච්චර අපහස කරත් ඒ අයට කරුණාවෙන් සලකන්න. අපිත් මිනිස්සු නිසා පිටිකමට කේන් තියනවා, දේවල් කියන්න හිතෙනවා, කරන්න හිතෙන, නමුත් ඒවයි වැලකී සිටින්න පුළුවන් අපි මොන ආගමකට අයත් වුණත්. මොකද මම වපුරන දෙයි කවදා හරි මේ ඵල නෙලන්නේ. මම හොඳ වැපුරුවොත් මගේ પરම්පරා හතරකට පොද යනවා කියන එක අපි තේරුම් ගත යුතු කාරණයක්.
මතුපිට ලස්සනට වැඩිය හදවතින් අපි ලස්සනට ජීවත් වෙන්න පුළුවන් නම් කෙනෙකුට මොන අඩුපාඩුකම් තිබ්බත් ඒ අඩුපාඩුකම් වලට කමාව දෙන්න පුළුවන් හදවතක් තියෙනවා නම් අන්න එතන තමයි ජයග්‍රහණය තියෙන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ පස්වරුවේ කොළඹ ධර්මායතනයේ වෙත ගොස් පූජ්‍ය එල්.ඒ. ගුණවංශ හිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කොළඹ ධර්මායතනයේ වෙත පැමිණ පූජ්‍ය එල්.ඒ. ගුණවංශ හිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. මෙහිදී පූජ්‍ය එල්.ඒ. ගුණවංශ හිමියන් සඳහන් කළේ වැරදි මගක ගමන් කරමින් තිබූ රට හරිමගට ගෙනෙමින් සමෘද්ධිමත් සහ දියුණු රාජ්‍යයක් ලෙස ශ්‍රී ලංකාව ගොඩනැගීමේ ජනපතිගේ වෑයමට සමස්ත මහා සංඝරත්නයේ ආශිර්වාදය සහ අනුශාසනාව හිමිවන බවයි. රට වෙනුවෙන් වූ ජනාධිපතිවරයාගේ වැඩපිළිවෙලට සියලු පාර්ශ්වයන්ගේ සහය හිමි විය යුතු බවද උන්වහන්සේ මෙහිදී සඳහන් කළා. එමෙන්ම එම ගමනට අවශ්‍ය සුදුසුම කණ්ඩායමක් තෝරා ගන්නා ලෙසද උන්වහන්සේ මෙහිදී සිහිපත් කර තිබෙනවා. වත්මන් ආණ්ඩුව පාර්ලිමේන්තුව අතිරුවමින් විපක්ෂයේ මර්ධනය කිරීමට කටයුතු කරමින් සිටින බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මන් මහතා පවසනවා. ඒ සිරිකොත පක්ෂ මුලස්ථානයේදී මාධ්‍ය හමුවක් කැඳවමින් දැන් අද වෙනකොට පාර්ලිමේන්තුව කල් දාලා දැන් මාසයක් වෙන්න හදලා අපිට දැන් කතා කරන්න තැනක් නැහැ. අපිට ගිහිල්ලා ජනතාවගේ ප්‍රශ්න කියන්න තැනක් නැහැ. එතකොට දැන් මේ පාර්ලිමේන්තුව වහගෙන අපිට ගිහිල්ලා ප්‍රජාතන්ත්‍රවාදීව අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් ඒ දොරවල් වලට අගුළු දාලා තමයි මේ විපක්ෂයේ මර්ධනය කිරීමේ ක්‍රියාවලිය පටන් අරගෙන තියෙන්නේ. ජනාධිපතිතුමා එකාතකින් පිළිගන්නවා එතුමා පත් කරපු ඇමතිවරු කාර්යක්ෂම නැහැද කියන ප්‍රශ්නයත් අපිට අහන්න වෙනවා. ඒ හින්දා තමයි අපි මුලින්දම්ම කිව්වේ මේ පත් වෙන්න යන්නේ ඒ පැරණි මුහුණු ටිකම තමයි නැවතත් අලුත් සටන් පාට දාගෙන ආවෙම මේ රටේ ජනතාව ප්‍රතික්ෂේප කරපු ඒ චෝදනා තියපු මේ රටේ නොයෙකුත් ආකාරයේ චෝදනා වලට ලක්වෙච්ච අයම තමයි නැවත මේ රටේ බලයට ආවේ. ඒ බලයට ආපු උදවියගේ මේ මාසික කාල පරිච්ඡේදය තුළ අපිට පේනවා මේ අකාර්යක්ෂමතාවය පිළිබඳ. ඒ හින්දාම තමයි ජනාධිපතිතුමාම පල්ලෙයාට බැහැලා වැඩ පටන් අරන් තියෙන්නේ කියන එකත් අපිට මනාව පැහැදිලි වෙනවා. දැන් ඒ පක්ෂයේ නායකත්වය වෙනස් කරනවාද පක්ෂයේ නායකත්වයත් එක්ක යනවාද කියන ඒ ගැටලු සියල්ලම දැන් සාකච්ඡාවට ලක් වෙලා තියෙනවා. ඉතින් මං හිතන්නේ ඉදිරි සති කිහිපය තුළදී පක්ෂයේ ඉන්න ජේෂ්ඨ නායකයන් ඒ පිළිබඳ තීන්දුවක් ගනී. බොහෝ දුරට පක්ෂ නායකතුමාත් පිළි අරගෙන තියෙනවා පක්ෂයේ ප්‍රතිසංවිධානය වෙන්න ඕනේ කියන අදහස. මං හිතන්නේ ඉදිරි සතිපිය තුළදී හොඟක් දුරට මේවා සුබදායි ලෙස විසඳෙයි කියලා අපිට විශ්වාසයක් තියෙනවා. මොකද අපිට ඕනේ එක පක්ෂයක් ලෙස සියලු දෙනාම එකතු වෙලා ඉදිරියට යන්න. මේ අතර පසුකේදා අත්තරංගුඩගත් හිටපු අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා අත්තරංගුඩ ගැනීම සම්බන්ධයෙන් මෙම මාධ්‍ය සාකච්ඡාවේදී අදහස් පළවුණා. ඇත්තටම තීන්දුවක් ලබා දීවර කරපු නඩුවක් නේ. ඒ නැවත විමර්ශනයට භාජනය කිරීම ගැන අපිට ගැටලුවක් නැහැ. ඒක මේ රටේ නීත්‍යානුකූලව ඒ නැවත විමර්ශනය කරන්න පුළුවන්. ඒකට අපි ආභියෝග කරන්නෙත් නැහැ. නමුත් අපි තියෙන පාර්ලිමේන්තු චම්පික රණවක ඇමතුමාව අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාදාමය ගැන තමයි අපිට තියෙන ගැටලුව. ඒ ක්‍රියාවලිය පිළිබඳ මොකද දැන් නීතිපතිතුමා දීලා තියෙන උපදෙස් අපිට දැනගන්න ලැබිලා තියෙනවා. එතුමා මේ පොදු දේපොළ යටතේව එතුමාට චෝදනාවක් තියෙනවායි. ඒක තමයි අපි කියුවේ දැන් පොදු දේපොළ යටතේට වැටෙන්න ඒ වාහනේ ගිහිල්ලා හැප්පුවේ නෑ. ඒ වාහනේට තමයි බයික් එක ඇවිල්ලා හප්පන්. එතකොට කොහොමද ඒක ඒ වාහනේ හිටපු එක්කෙනාට පොදු දේපොළ පනත යටතේ චෝදනාවක් එල්ල කරන්න කියන ගැටලුව. පසුගිය රජයේ සමයේදී රජයේ කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුව කඩාවැටීමට ලක් වෙති බවත් අවශ්‍ය ඇනුම් සහ අනුග්‍රහය නිසි පරිදි රජයෙන් ලැබී නොමැති බව නිවාස පහසුකම් රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පවසනවා. රජයේ කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුවේ නිරීක්ෂණ චාරිකාවකට එක්වෙමින් රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. කොළොන්නාව රජයේ කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුවේ කටයුතු පිළිබඳව සොයා බැලීමේ විශේෂ නිරීක්ෂණ චාරිකාවක් සඳහා නිවාස පහසුකම් රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා අද එක්වුණා. රජයේ කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුවේ යන්ත්‍රෝපකරණ අංශය, බර වැද්දුම් අංශය, වඩු කාර්මික අංශය ඇතුළු අංශ කිහිපයකම කටයුතු සිදුවන ආකාරය පිළිබඳව රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී නිරීක්ෂණය කළා. එම කටයුතු නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව රාජ්‍ය අමාත්‍යවරයා එහි සේවකීන් සහ වෘත්ති සමිති සමග සාකච්ඡාවක නිරත වුණා. අද මේ අවුරුදු 4-4 මාර පුරාවට 2015 පස්සේ මේ කඩාවැටීම ඇතිවීම සම්බන්ධයෙන් අවශ්‍ය ඇනවුම් ලැබීම සහ අවශ්‍ය සහයෝගය ඒ වගේම අනුග්‍රහය ලැබීම නිසා ආයතනික වෙලා තියෙන තත්ත්වය ගැන පිට කොන්ත්‍රාත් ලබා දෙනවා කියලා චෝදනාවක් කළා. මේ ආයතනයෙන් ලැබෙන වැඩ මම නම් ප්‍රතිපත්තියක් විදියට කිසිම දෙයක් පෞද්ගලික අංශයට දීලා කරෝ ගන්න කැමති නැහැ. ඔය ඉවෙන්ට් කරන විශාල
මේ මංකොල්ලයක් තියෙන. කොහොම හරි පිටට ලක්ෂ 30ක් 40ක් 50ක් වියදම් කරලා සල්ලි විනාශ කරනවා. අපි හැමදාම දියුණු වෙමින් කිය කිය පොඩි ළමයින්ට පාඩම් කරනවා. ඒ නිසා මේවා වෙනස් වෙන්න ඕන. රාජ්‍ය ආදායම වැඩි වෙන්න ඕන, නාස්තිය නැති වෙන්න ඕන, පිළිවෙල ඇති වෙන්න ඕන. එහෙම කරන්න පුළුවන් නායකයෙක් පත් කරගත්තෙ සුවහසක් බලාපොරොත්තු තියා. ඒ නිසා තරුණයෝ තීන්ත ගෑවත් තරුණයෝ චිත්‍රයන්දත් වැඩක් නැහැ. මේවා ඇතුලේ ඉන්න අය සහ පාර්ලිමේන්තුවේ තුල සහ මේ නීති හදන තැන්වල ඉන්න අය හරියට වැඩේ කරන්නේ නැත්තම්. ඉදිරියේදී ආයෝජකයන් ශ්‍රී ලංකාව වෙත ආකර්ෂණය කර ගැනීමට අවශ්‍ය වැඩපිළිවෙලක් සකස් කරන බව රාජ්‍ය අමාත්‍ය කෙහෙලිය රමුපැල්ල මහතා පවසනවා. ඒ ගලකිතර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ජනාධිපතිත්වය ජයග්‍රහණය කරලා සති දෙකක් යන්නට ඉස්සෙල්ලා අපේ පැහැදිලිව සැලසුම් කරා ගමට මුදල් ගෙනින්න ආකාරය කොහොමද කියලා. ඒ වගේම නිර්ණායකයන් වගේක් දීලා තිබෙනවා. ඒ නිර්ණායකයන් පදනම් වෙලා තියෙන්නේ ග්‍රාමීය සංවර්ධනය. ගලකිතර ආසනයේ ප්‍රමුඛත්වය තමයි අධිවේගී මාර්ගය අවසන් කරන්නට උනේ. අධිවේගී මාර්ගයේ හරහා වෙන ආර්ථික සංවර්ධන. මේ පළාතේ ආයෝජන කලාපයක් ගේන්න මම බලාපොරොත්තු. ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා වෙළඳ කලාපයක් ඇති කරන්න. ආයෝජනයන් සහ රටේ ආර්ථිකය සංකලනය කරමින් දළදේශීය නිෂ්පාදනය වැඩි කරමින් 2015 අපි ආණ්ඩුව බාර දෙනකොට 7.1 ආසියාවේ තිබ්බ ප්‍රබලම ආර්ථික වේගය බවට පත්. අපි අද අෆ්ගනිස්තානයටත් පල්ලෙහාට ගිහලා අපි 11 වෙනි තැනට ගිහිල්ලා ඉතා අවසරත් ඒක ගොඩ ගන්නට ඕනෙමයි. විශේෂයෙන්ම කෘෂිකර්ම ක්ෂේත්‍රය තුළ කෘෂිකර්මයේ පදනම් කෙච්ච කර්මාන්ත එවැනි මැඩපිළිවෙළ ගණනාවක් මේ දින කීපය තුළ අපි සාකච්ඡා කරලා මූලික අඩිතාලම යොදලා තියෙනවා. ඒ ආයෝජනය හරහා ඇති වෙන දේ අපි ණයබරින් මිදෙන වැඩපිළිවෙළකට යන්නට පුළුවන්. මේ රට ණය අරගෙන ජපන් ආර්ථිකයක් එක්ක ජීවත් වෙන්න බැරි තත්ත්වයකට තියෙන නිසා මේක හදන්න ඕනේ. මේක හදන්න එකම විදිය තමයි ආයෝජකයන් බලාපොරොත්තු වෙන ඩොලර් බිලියන 4ක 5ක ආයෝජන ඉතිරි වසර කිහිපය තුළ කියන්නේ. මේ ආර්ථිකය හරහා රටේ ජන ජීවිතය හදා ගන්න වගකීම පාලකයන් සතු. රහස් පොලිසිය අධ්‍යක්ෂවරයා ලෙස කටයුතු කළ තමන්ව එම දූරෙන් මාරු කර හැරීමට වැඩබලන පොලිස්පතිවරයා ගත් තීරණය තුළින් සිය මූලික අයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුව කර තමන්ගේ ස්ථානමාරුව බල රහිත කරන ලෙස ඉල්ලා ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා විසින් ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කර තිබෙනවා. එම පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස වැඩබලන පොලිස්පති සීඩී වික්‍රමරත්න, අනිවාර්ය නිවාඩු යවා සිටින පොලිස්පති පූජි ජයසුන්දර, ජාතික පොලිස් කොමිසමේ සභාපතිවරයා සහ එම කොමිසමේ සාමාජිකින් ජාතික මැතිවරණ කොමිසමේ සාමාජිකින් ඇතුළු පිරිසක් නම් කර තිබෙනවා. පෙත්සම්කාර ශානි අබේසේකර මහතා කියා සිටින්නේ ඉකුත් නොවැම්බර් 21 වනදා තමන්ව රහස් පොලිසිය අධ්‍යක්ෂ ධූරයේ සිට ගාල්ල නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ පෞද්ගලික සහකාර ලෙස මාරුවීමක් කර ඇති බව වැඩබලන පොලිස්පතිවරයා දුරකථන පණිවිඩයක් මගින් දැනුම් දුන් බවයි. මෙය සාමාන්‍ය මාරුවීම් පටිපාටිය උල්ලංඝනය කරමින් සිදු කරනු ලැබූ අන්තනෝමතික ස්ථානමාරුවක් ලෙසයි ඔහු පෙන්වා දෙන්නේ. එබැවින් කිසිදු සාධාරණ නීතිමය පදනමක් නොමැතිව සිදු කර ඇති මෙම ස්ථානමාරුව තුළින් සිය මූලික අයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුව කොට එය බල රහිත කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙස පෙත්සම්කරු ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා තිබෙනවා. ඊට අමතරව සිය මූලික අයිතීන් උල්ලංඝනය කිරීම වෙනුවෙන් රුපියල් මිලියන 10ක වන්දියක් රජයෙන් අයකර දෙන ලෙස නියෝගයක් නිකුත් කරන ලෙසද ඔහු ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටිනවා. ඉකුත් රජයේ සමයේ අමාත්‍ය කෙහෙලිය රමුක්වැල්ල සහ රාජ්‍ය මුද්‍රණ නීතිගත සංස්ථාවේ හිටපු සභාපති ජයම්පති බණ්ඩාර හීන්කෙන් යන මහත්තුරුන්ට එරෙහිව අල්ලස් කොමිසම විසින් නඩු පවර ඇති ආකාරය නීතියට පටහැනි බව කොළඹ මහාධිකරණයේ තීන්දු කළා. කොළඹ මහාධිකරණ විනිසුරු පත් කළා. එහෙත් මෙම නඩුව පැවරීමේදී අල්ලස් කොමිසමේම අවශ්‍යතාව සම්පූර්ණ කර නොමැති හේයින් එය නීති ඉදිරියේ බල රහිත නඩුවක් බවද විනිසුරුවරයා සඳහන් කළා. ඒ අනුව මෙම නඩුව ගොනු කර ඇති ආකාරය අල්ලස් පනතට පටහැනි බව තීන්දුව කළ මහාධිකරණ විනිසුරුවරයා මෙම තීරණය කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය වෙත අවශ්‍ය කටයුතු කිරීම සඳහා යොමු කරන ලෙසද නියම කළා. සියලු දැසන පුවත් විකාශය නිමාවට පත්වනවා. දවස මුසුම් කළ තවත් පුවත් දරගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක එකේ සිංහල වෙබ්පඩවිය වන www.siyathanews.lk වෙබ්පඩවිය වෙත යලිත් හමුව අපගේ මාධ්‍යහන පුවත් විකාශය තුළින් ඔබට සුබතම්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.